මෙම නිවස තියෙන්නේ උඩුපිල වෑබඩ 210 බස් පාරට ආසන්නයේ. අංග සම්පූර්ණ නවීන සුඛෝපභෝගී නිවසක්. පර්චස් 8ක් තියෙනවා. නිවස වර්ග අඩි 1300යි. මෙහි නිදන කාමර තුනක්, ස්නාන කාමර එකක්, ආලින්දය, නවීන පැන්ට්‍රි කබඩ් සහිත අංග සම්පූර්ණ මුළුතැන්ගෙය, වැරන්ඩාව තියෙනවා. ප්‍රධාන නිදන කාමරයේ AC කරලා තියෙනවා. මුළු නිවසම ටයිල් කරලා තියෙනවා. ෆිනිෂින් වහලේ ගහලා තියෙනවා. නවීන විදුලි බුබුලු සහ විදුලි පංකා සවි කරලා තියෙනවා. දොර උළුහව් ජනෙල් වටිනා දැවයෙන් නිම කරලා තියෙනවා. ඒ වගේම වට තාප්ප ගේට්ටු තියෙනවා. වාහන නතර කිරීමේ පහසුකම් සහිතයි. අලංකාර මිදුලක් තියෙනවා. නල ජලය, විදුලිය තියෙනවා. නිරවුල් ඔප්පු, අනුමත ප්ලෑන්, COC සහතිකය තියෙනවා. කඩවත දෙල්ගොඩ 210 බස් පාරට මීටර 200ක් තියෙනවා. කඩවත අධිවේගී පිවිසුමට කිලෝමීටර් 7යි. කොළඹ නුවර පාරට කිලෝමීටර් 4යි. මෙහි මිල ලක්ෂ 165ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුම් ලබා ගන්න. මෙම දෙමහල් නිවස තියෙන්නේ අකුරැස්ස ප්‍රධාන මාර්ගයේ වවුලුගල තේ කර්මාන්ත ශාලාවේ සිට මීටර් 100ක් පමණ දුරින් තමයි තියෙන්නේ. පර්චස් 22ක් තියෙනවා. පළමු මහලේ නිදන කාමර දෙකක් සහ යාබද නාන කාමරයක් තියෙනවා. ඒ වගේම සාලය, කෑම කාමරය, මුළුතැන්ගෙය තියෙනවා. දෙවන මහලේ නිදන කාමර දෙකක් සමගින් යාබද නාන කාමරයක් තියෙනවා. මැද සාලය සහ වැරැන්ඩා එක, වාහන නතර කර ඇති ගරාජය, කාමර දෙකක් වායු ශමනය කරලා තියෙනවා. නිවස වටා තාප්ප යොදා ගේට්ටු සවි කරලා තියෙනවා. මුළු නිවසම ආවරණය වෙන පරිදි ආරක්ෂිත කැමරා පද්ධතියක් සවි කරලා තියෙනවා. ඒ වගේම ලින් ජලය සහ නල ජලය තියෙනවා. නිවස දක්වා අඩි 12 කොන්ක්‍රීට් මාර්ගයක් තියෙනවා. ඒ වගේම ඵලදාව ලබන අඹ, රඹුටන්, පේර, දොඩම්, අලි ගැට පේර, පැෂන් ෆෘට්, පොල්ගස් එකක් වැනි භෝග වර්ග තියෙනවා. සෝලා උණු වතුර තියෙනවා. මේ පිළිබඳව වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න.